Urma sigara bittire edemem bu kadar mi? O neyle? Hadi la balen. Kal balen. Kavas sisi ki bittire sa urmas çelen şey. Baradu yana balen etedi. Banna kumetet. Anlatı yinezi. Ben mekir etke kekira sanmadı. O neyle cahil atı. Hadi lan balen. Мегени самани урмас кантун сия тайбара. Эккенте кан план тавар. Эдин. Эгада кари гадар. А, луну дар. Камбрис дар. Туна пахадар. Кемте жер мека масаке логуен саккаранна мамме камбрис дар. А, Lunu. Lunu sağ. Sudulur diyor da böyle. Bir koma sarı kanlar sen. Edin bir sivu da var. Edin tura para da var. Urmasık dikkat taçı eri pelmek eri varan eri dikkat mulim vatsın bu kutlarına tu dikkat mevven dikkat temben dikkat bedenle de kara ve narine mekala ay ben dikkat ondur paya dikkat dikkat mevvela tadır alla no eto kur poli piçila gati akke no eke da mek sinu sinu apı dikkat kela giyar bastamay oil dikkat da men no oil Hotel tiene bebé. Antes me que me tindera doing when pa, por lo tanto me tindera ver que la me tía cara viene pinche en el día de en el día de que ya está de tindera bien. Entonces también hay que ahora තියෙන මේක පිච්චිලා කාන්ට රසරෙන්නේ ලෝනු මිස්ටියක් කියලාට ඉතින් ඊළඟ සුදුරුන් දේව ධර්ම සලාපි අද කොහෙද පද දේව ධර්ම වැඩි වැඩ නෑ මේක පොඩි සිම්පල් ඉතාම ලේසින් හදන්න පුළුවන් රෙසිපි එක මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඉතින් අපේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න මං ඊළඟ පොල් කේජි කුද්දානා ටිකක් කලින් තැම්පරා දාලා පස්සේ කේජස් කුද්දාන මේ කැමතු මේ වැක් කියන්න ඊළඟට වතුර කේජි ටිකක් දාන්න ටිකක් මේ මස් ටික වැහෙන්න වගේ බලන්න ඊළඟ ගින්දර ටික අඩු කරගන්න දැන් තමයි ගින්දර අඩු කරන්නේ අපි මෙන්න තමයි අපේ වෙස්ට් වික්ස මේ බෙච්චර මේකට කියනවා සාමාන්‍ය බෙච්චර මේ මෙහෙම කෑවයි කියලා කාල නැතිවි හදල බලන්න කාල බලන්න බෙච්චර මොකද වෙන්නේ කොහොමද මේක රස රස වෙනස මේක තමයි අලුත්ම ක්‍රම සිම්පල් හදන්න ලේසි පෝෂණය හැමතැනම තියෙනවා මොකද අපි සාමාන්‍ය කෑමක් කනකොට මේ වැඩිපුර කාබෝහයිඩ්‍රේට් අනම්මන එක වැඩිපුර ගන්න අපි දැන් මේක වෙනස් විදිහට හදන හින්දා මේ සියලුම ප්‍රෝටීන් සහ ෆැට් කියන ඔක්කොම දේවල් ටික මේක එකතු කරලා මේ කෑම එක පුළුවන් තරම් කාබෝහයිඩ්‍රේට් කියන දේවල් අඩුවෙන් අරගෙන හදලා කන කෑමක් තමයි එහෙනම් හදලා බලන්න ජයවා